හරි ඉතින් පිළිගන්නවා දත් SL ටෙස්ටෝ channel එකට. ඉතින් අද කතා කරන්න මේ කොහොමද අපිට ඕනම දෙයක් ඒකේ වීඩියෝ එකක් song එකක් app එකක් software එකක් game එකක් ඔය වගේ දේවල් කොහොමද ගන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා ඇති දැන් ඔයාලට ඕන නම් මොකක්ද ෆිල්ම් එකක් ඔයාලා YouTube එකෙන් බලනවා. හරි ඒක අවුලක් නැහැ. මේ ඔයාලට දැන් ගේම් එකක් එහෙම වුණොත් මේ ඔයාලා මේ ගේම් එක ගන්න යනවා මේ එක එක වෙබ්සයිට් වල. ඉතින් සමහරක් විට ඔයාලා Google එකෙන්ම කෙලින්ම සර්ච් කරලා ගන්නවා. නැත්නම් ඔයාලා ෆ්‍රී දෙන මේ වෙබ්සයිට් එකකින් ගන්නවා. ඉතින් ගේම් ගැන කිව්වා මේ ගේම් කොහොමද ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න කියලා 38 වීඩියෝයක් දාන්නම්. ඒ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ ඉතින් ඔයාලට ගේම් එකක් වුණොත් ගේම් එක එහෙම ගන්නවා. සෝංග එකක් වුණොත් ඔයාලා මේ මං කියලා දීලා දෙනවා අර මේ Snap Tube එකෙන් කොහොමද ගන්න කියලා. ඒක මේ අර YouTube එකේ තියෙන සෝංග එකක් කොහොමද මේ ඩවුන්ලෝඩ් කරන්නේ ගැලරි එකටම සින්දුවක් හරි වීඩියෝ එකත් එක්කම දෙකම කියලා. ඒකත් අපි ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම් යටි ලින්ක් එක ඒකත් බලන්න. මේ වගේ සින්දුවක් ඕනනම් ඔයාලා ඒ විදිහට ගන්න. නැත්නම් ඔයාලා වෙනම මොකක් හරි ක්‍රමයක් භාවිත කරන්න. ඉතින් මේකෙදි එහෙම එකක් නෙමෙයි කියන්න යන්නේ. මේකෙදි අපිට ලේසියෙන්ම අඩුම MB GB ගණන් වලට ගන්න පුළුවන් විදියක් තමයි මේකෙදි කියන්නේ. ඉතින් මේකට අපි පාවිච්චි කරන්නේ Telegram app එක. ඔයාලා දන්නවා ඇති Telegram කියන්නේ මොකද්ද කියලා දැන්නමත්. Telegram install කරන එකක් දැම්මා desktop එකට. ඉතින් phone එකට නම් ඔයාලා හැමෝම දන්නවා ඇති install කරගන්න. ඉතින් Telegram එකෙන් තමයි අපි මේක අද කරන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මං යන්නම් මගේ Telegram app එකට. ඔයාලත් යන්න ඔයාලගේ Telegram app එකට. හරි ගන්න. හරි ඉතින් මං මොනවත් නෑ මං ඇඩ් කරගෙන නෑ කවුරුවත් මේ ඉතින් එහෙම තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලට දැන් මෙතන song දැන් මගේ එකේ chat list එක නෑ ඔයාලගේ එකේ chat list ඒවා මේවා ඇති. ඉතින් මං මෙතනදී කරන්නේ දැන් ඔයාලට මං හිතන්නම් ඔයාලට ෆිල්ම් එකක් ඕන කියලා. ඉතින් ඔයාලා ෆිල්ම් එකක් ඕන කරන්න ඕනේ ඔයාලට. මෙතන ගහන්න ඕනේ. මේ ඔයාලට සර්ච් කරන තැන පේනවා. මේ සර්ච් කරන තැන ෆිල්ම්ස් කියලා ගහන්න. එතකොට තියෙනවා ෆිල්ම්ස්. ඉතින් මේකෙදි ඔයාලට එක ඇලපිල්ලක් ඉස්පිල්ලක් වැරදුනොත් ඒ අයි අකුර ෆිල්ම්ස් කියලා ස්පේස් එකක් තිබ්බොත් එන්නේ වෙන එකක්. ඉස්සරහින් ෆිල්ම්ස් කියලා සිංහල ෆිල්ම්ස් කියලා ගහුවාම වෙනේවා. ඉතින් මේ Telegram එකේ හදලා තියෙන මේ වෙනකම් Telegram එක හදපු දාන ඉඳන් මේ වෙනකම් හදලා තියෙන group සින්දු group video group ඔය වගේ වල තමයි ඔය වගේ ඒවා මේකේ තියෙනවා නම් විතරයි ගන්න පුළුවන්. මේකත් සාමාන්‍ය YouTube වගේ එකක්. ඒ වගේම තමයි පොඩි වෙනස්කම් තියෙන්නේ හැමදේම නැහැ. ඉතින් ෆිල්ම්ස් කියලා ගාව මෙතන කොරියන් ෆිල්ම් සත්‍ය ජෝති ෆිල්ම්ස් කියලා හොම. ඉතින් අපිට තව එකක් ඕන නම් සිංහල ෆිල්ම් ගහුවොත් සිංහල ෆිල්ම් ආවේ තියෙන්නේ. ඔය දැන් ඔයාලට පේනවා සිංහල කියපු ගමන්ම සිංහල චිත්‍රපට සිංහල මූවීස් එනවා. යටින් එනවා සිංහල සින්දු කියලා. ඉතින් සිංහල කියලා තියෙන සාමාන්‍ය හැම තැනකම වගේ තියෙනවා නම් සිංහල කියලා ඒ සේම ටික පෙන්වනවා. මෙතන පෙන්වනවා මේ ශ්‍රී ලංකන් in UK ඔහොමම පෙන්වනවා. ඉතින් මේ group ඉතින් සිංහල අපි ගහලා බලමු ෆිල්ම්ස් කියලා. ඔය ඉතින් සිංහල සිනමාව සිංහල sub bot films සිංහල film get bot ඔය බොට් ලගිනුත් ගන්න පුළුවන් අපිට. මේ Telegram එක ඇතුළේ ඕන තරම් බොට්ලා ඉන්නවා. ඉතින් ඒ වලින් අපිට Telegram එකේ ෆිල්ම්ස් ගන්න පුළුවන්. දැන් ෆිල්ම්ස් කතා කරා. ඉතින් අපිට බලමු දැන් ඔයාලා දන්නවා WhatsApp එක ඔයාලා පාවිච්චි කරනවා නම් ස්ටේටස් පාවිච්චි කරනවා ඔයාලා. හැමෝම ස්ටේටස් දානවා. ඉතින් මේ ඔයාලට ස්ටේටස් group වලටත් ඇඩ් වෙලා ඇති. ඉතින් මේකෙත් තියෙනවා ස්ටේටස් group. ස්ටේටස් කියලා ගාවම ඔය තියෙන WhatsApp ස්ටේටස්. මේක channel එකක්. මේකේ තියෙනවා 95,000 ඔව් මම දැන් 95,000 ගණනක් තියෙන සබ්ස්ක්‍රයිබර්ස් ලා. මේවල ගොඩක් සබ්ස්ක්‍රයිබර්ලා ඉන්නවා. මේ තියෙන පෙන්නන්න මේ තියෙන වීඩියෝ හැම වීඩියෝ ඔය තියෙන්නේ 109.9k සබ්ස්ක්‍රයිබ්. ඉතින් ගොඩක් ඔයාලා දන්නා මේ දැන් ඔය එක ප්ලේ කරන්න පුළුවන් වුණා. ඔය ප්ලේ කරන්න පුළුවන්. දැන් නම් මගේ ඒ සිග්නල් පොඩ්ඩක් මදි. එහෙනම් තමයි ප්ලේ වෙන්නේ නැත්තේ. ඉතින් ඔයාලට මේවා ප්ලේ වෙනවා. ඒක ගැන කිසිම බයක් තියාගන්න එපා. ඉතින් ඔහොම ස්ටේටස් group තියෙනවා. sorry
හම ස්ටේටස් ගෲප් තියෙනවා. ඉතින් මේ ස්ටේටස් කියලා විතරනේ ගැහුවේ අපි. ස්ටේටස් සිංහල කියලා ගැහුවොත් ඒත් එන්නේ ඉඩ තියෙනවා. මේ තියෙන්නේ WhatsApp song status සිංහල. WhatsApp status song සිංහල. ඉතින් ඔය වගේ ස්ටේටස් උත් ගන්න පුළුවන්. ඉතින් අපිට song ගන්න ඕන song කියලා ගැහුවොත් එනවා song ඒවා ගොඩක්. song lyrics English මලයාලම් song සිංහල කියලා ගමු. හරි ඉතින් එනවා song සිංහල සින්දු. ඒ වගේ ඉස්සෙල්ලත් තව සිංහල සින්දු chat. ඉතින් මේ වගේ ඒවාත් තියෙනවා. ඉතින් ඔයාලට දැන් මේකේ දැන් ඔයාලා ඩෙස්ක්ටොප් එකෙන් පාවිච්චි කරනවා නම් ඔයාලට ඩෙස්ක්ටොප් ඇප් ඒ කියන්නේ software ඕන වෙනවා. ඉතින් ඔයාලට මේ software මේකෙන් ගන්න පුළුවන්. දැන් බලමු අපි PC ඔය තියෙන PC software උඩින්ම වැටලා තියෙනවා PC software කියලා ඔයාලට පේනවා. ඉතින් මේකට මේ PC එකෙන් ගිහලා PC software මේ තියෙන ඔය PC software ගන්න පුළුවන්. ඔයාලා දන්නවා තව එකක් දැන් මේ Windows 11 එකත් හදලා තියෙන්නේ රිලීස් කරාද මම හිතන්නේ කරේ නෑ තාම මට මතක හැටියට Windows 11 එකක් තියෙනවා. ඉතින් මේවල තියෙනවා Windows මේ ෆයිල් Windows එකේ iOS ෆයිල් එක මේ වගේ ෆයිල් software තියෙනවා. මේ තියෙන්නේ command pack animated ඔයගේ ඕනම app එකක් තියෙනවා. ඔයාලට දැන් මෙතන ඔයාලට කොහොම මුඩට ගිහිල්ලා හොයන්න බෑනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තිත්තුනා බලලා search කරන්න. අපි බලමු එකක් ගහලා Lightroom කියලා ගහලා බලමු. තිබ්බොත් විතරයි මේක ඉන්නේ. මේ තියෙන්නේ. දැන් ඔයාලට ඔහම ගහලා දැන් අපි මේක යට යමුකෝ. බලන්න Lightroom ගහලා search කරපු ගමන් මෙතන ඔයාලට පේනවා නිල් පාටේ. Adobe Photoshop Lightroom. ඉතින් මේක ඔයාලට දෙන්නේ මං හිතන්නේ මේ තියෙන RAR කියලා RAR. මේක දෙන්නේ ඔයාලට කෙලින්ම setup එක නෙමෙයි. ඔයාලට මේක දෙන්නේ ship කරලා. ඉතින් ඔයාලට මේක මෙතනින් download කරන්න පුළුවන්. ඉතින් මේ PC එකේ නම් මෙතනින් මෙහෙම ඔය යට්ටේ තලයේ තියෙන එක ගිහුවාම download වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ download එකට ගිහිල්ලා. ඒ කියන්නේ PC එකේ ඔයාලගේ this PC එකේ ඔයාලා දන්නවනේ download එනවා තියෙන තැන. ඒ download එකට ගිහිල්ලා මේක මෙහෙම එතන right click කරලා extract කියලා තියෙනවා. extract කියන්නේ setup එක හදා ගන්න ඕනේ අපි. ඉතින් මේක MB 779යි තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නා Lightroom එක GB එකක් දෙයක් ඊටත් වැඩි වෙන්නත් පුළුවන් සමහරවිට. Lightroom එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන MB 777ක් කියන පුංචි ගානකට GB එකක්වත් නැහැ. GB එකක් තියලා හිතලවත් නැහැ. GB එකට MB 1024ක් තියෙනවනේ. මෙතන තියෙන 777යි. ඉතින් ඔයාලට අඩු ගානකට අරන් extract කරගෙන පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් අපි මොම ඕන app එකක් මෙතන search කරන්න පුළුවන්. හරි. ඉතින් PC software නේ බැලුවේ. ඉතින් මේකේ තියෙනවද දන්නේ නැහැ phone software කියලා. අපි බලමු ගහලා. software. අමිතේ learning phone software service. ඉතින් ඔය වගේ මේ track full phone software. ඉතින් ඔය වගේ phone software මේ තියෙන 59යි subscribers. ඔය තියෙන one soft phone soft. ඉතින් මෙතන ඕන එකක් ගහුවොත් ඕන එකක් එනවා තියෙන ඒවා විතරක් නා. ඔය තියෙන්නේ phone apps. ඉතින් ඔය වගේ ඒවා ගන්න පුළුවන්. හරි. දැන් ඉතින් අපිට දැන් desktop එකකට games ඕනේ කියමුකෝ. ඉතින් games මේ පුළුවන් PC games කියලා ගහන්න. PC games. ඉතින් ඔයාලට පේනවා මෙතන PC games කියලා channel 3 4 5ක්ම තියෙනවා. ඉතින් මේ හැම එකම මේක නම් තියෙන 186යි subscribe. මේක ඉන්න 226.3 ගණක් K subscribersලා. ඉතින් මේ තියෙන්නේ මේක ඕන game එකක් තියෙනවා. ඉතින් දාලා තියෙනවා. ඉතින් අපි බලමු මේකේ game එක. Far Cry Primal එක බලමු. හරි ඉතින් මේ තියෙන්නේ Far Cry Primal. ඉතින් මේකේ setup එකක් තියෙනවා. අපි බලමු තව game එකක්. මං හිතන්නේ ඒක නෑ මං හිතන්නේ මේක. ඉතින් අපි Far Cry එක ඉතින් මම මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරන්න යන්නේ Assassin's Creed 3 කියලා ගහමු. හරි මෙතන තියෙනවා තව ගේම්. Deadpool game එක. ඔයාලා දන්නවා Deadpool film එක. ඉතින් Deadpool game එකක් තියෙනවා. මෙතන FIFA game එක තියෙනවා. ඉතින් ඔයාලගේ game වෙන ගොඩක් තියෙනවා. ඉතින් අපිට මේකෙන් ගේම් ගන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් අද මේ සෙට් එක පොඩ්ඩක් හොඳ ගෲප් එකක්. ඉතින් මෙතන ගහන්න ඔයාලා SL official කියලා. official. කොහෙන්ද? මේ තියෙන උඩින් වෙනවා SL official කියලා එකක්. මේක ඉන්නේ 4320යි members. ඉතින්
මේකේ මට මේ ඉල්ලීමක් කරා මේ යාළුවෝ ටිකක් ඇඩ් කරලා දෙන්න කියලා. ඉතින් මේකේ ඔයාලට ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්. ඉතින් පොඩිම ගියොත් මම මෙච්චර වෙලා කියපු දේවල් සේරම ගන්න පුළුවන් මේකේ. මේකේ තියෙනවා සින්දු. මේකේ තියෙනවා ෆිල්ම්. මේකේ තියෙනවා ලයිබ්‍රරි එකක්. ඒක මේ පොත් කියවන්න පුළුවන්. එතකොට මේ තියෙන විෂුවල් එහෙම දාලා පොත් කියවන්න පුළුවන්. ගේම් ගන්න පුළුවන්. එතකොට ඔයාලට තාම මේකේ වැඩක් තියෙනවා මේ තියෙන්නේ. මේක ඇරෝනේ. ඉතින් ඇරෝ ෆිල්ම් එකේ සීසන් 8ක් තියෙනවා. ඉතින් ඒ සීසන් 8ම වගේ දාලා තියෙනවා. ඔයාලා බලලා ඇති ඩාර්ක් එකක්. ඉතින් ඩාර්ක් එකේ සීසන් ටික සේරම මේකෙත් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ සෝංග් එහෙම තියෙනවා. ඕනම දෙයක් තියෙනවා මේකේ. ඔය තියෙන්නේ මේක ගේම් ගන්නත් පුළුවන්. මෙතන තව ලින්ක් එකක් තිබ්බනේ. මොකද්ද ඒක? අපි බලමු උඩට ගියා. ඉතින් මේකේ තව තියෙන පහසුකමක් තමයි නොමිලේ ගේම් ගහන්න පුළුවන්. PC ගේම් ගහන්නත් පුළුවන් නොමිලේ. ෆෝන් එකකින් ගේම් ගහන්නත් පුළුවන්. මේ ලින්ක් එක අහුවෙන්නේ නැහැ නේ මට. මේකේ දවසට ගොඩක් යනවා මැසේජස්. ඉතින් ලින්ක් එක හොයාගන්න ටිකක් අමාරුයි. මේ තියෙන්නේ මේ Sherlock Holmes කෘති එකතු. ඔය වගේ කිං කෘති ඔය වගේ ඒවා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. මේ තියෙන්නේ ආයක නම් අර ලින්ක් එක PC games කියන එකේ මේ තියෙන Telegram games කියලා. ඉතින් ඔයාලට මේ තියෙන Telegram game එකේ නොමිලේ දෙන game තමයි මේ. ඉතින් මේකට join වෙලා ඔයාලට මේ තියෙන්නේ සේරම game. Racing, relax racing. මේ racing එකක් ගෙහුවොත් අපිට දැන් නම් යන්නේ නැහැ මොකක් හරි හේතුවක් හින්දා. data නැද්ද දන්නේ නැහැ. join වෙන්න ඕනද දන්නේ නැහැ ඒකට. මේ එහෙම මේ තියෙන PC games. ඉතින් PC එකෙන් ගහනවා නම් මේ PC games ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔයගේ නොමිලේ දෙනවා. ඉතින් මේකේ තව group තියෙනවා. මේකෙම තියෙනවා මේ games channel එක. මේකෙම තියෙනවා සින්දු channel එක. ඔය වගේ channel ගොඩක් තියෙනවා මේ SL official කියන එකේ. තව ඔයාලට හොයාගන්න පුළුවන් මේ වගේ තව group තියෙනවා. ඔයාලා මෙතන search කරලා බලන්න. මේ දැන් අපි මෙතනින් හොයාගත්තු group ටික. ඉතින් මෙතනින් අපිට clear දෙන්න පුළුවන්. හරි. ඉතින් අදට මෙච්චරයි තමයි මේ වීඩියෝ එකෙන් ගේන්නේ. පොඩි වීඩියෝ එකක් කියලා හිතුණාට මේකේ ගොඩක් දේවල් ගන්න තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා දැන් මොකක් හරි ගේම් එකක් ගත්තොත් සමහර ගේම් තියෙනවා. මොකද Ubisoft එකේ එහෙම ගේම්ස් තියෙනවා GB 15යි 16යි 20යි ඔය වගේ 20 විතර තියෙන ඒවා තියෙනවා. ඉතින් මේකේදී ඒක එක්ස්ට්‍රැක්ට් ඒක ship කරලා තියෙන ෆයිල් තියෙනවා GB 10කට විතර. එතකොට ඔයාලා හිතන් GB 20 ෆයිල් එක GB 10කට ගන්න තිබ්බොත් කොච්චර ලොකු මේ වාසියක්ද අපිට. ඉතින් ඒ වගේ මේකේ ගන්න පුළුවන් මේ එහෙම මේ GB 20 කියලා GB 10කට විතර. ඉතින් ඒක තමයි මේකේ තියෙන ලොකුම වාසිය ගේම් එහෙම ගද්දින් එහෙම. මේ ඉතින් අදට මෙච්චරයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් subscribe කරලා තියාගන්න කියලා ඉල්ලනවා. like කරන්න, ප්‍රශ්න තියෙනවා නම් අහන්න, comment box එක open කරලා තියෙනවා. යාළුවන්ටත් බලන්න, share කරන්න. මේ ඔයාලා පරිස්සමෙන් ඉන්න කියලා කියනවා. ඉතින් අදට මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා.